අපි අහගෙන ඉඳලා ෂොට් එක දෙන්න ඕන වෙලාවට ෂොට් එක දෙනවා. මේ වගේ පෞද්ගලික දේවල් වලට බලපත්‍ර කොන්දේසි කියලා දෙයක් නෑ. උඹ පඩි ගන්න හිරු ටීවී එකේ උඹ හරියට කලින් කතා කරන මාධ්‍යවේදියෙක් නම් උඹේ channel එකේ හරිද කියපන්. මේ තියෙන්නේ එක අතකින් ලාල් පව්. මොකද ලාල් විවෘතයි. කෙලින් මූණ දෙන්න සත්ත 50ක් මේ මිනිස්සුන්ට ගෙවන්න එපා. තිස්සමහාරාමේ හා වීර කැටේ මිලදී ගත් ඉඩම් දෙකක්. ඒ නාමල් පඩියෙන් එකතු කරලා ගත්තේ. මාධ්‍ය පතුරු ගහලා මාධ්‍යයට තර්ජනය කරලා මාධ්‍ය මර්ධනය කරන්න උත්සාහ දැරීමට අපි සම්පූර්ණ විරුද්ධයි. අර පජාපති පච වාහිනී දෙකක් තියෙනවා හිලු සහ දෙරණ කියලා. ඒක නිසා අනවශ්‍ය දේවල් වලට මාධ්‍යට අත තියන්න ලෑස්ති වෙන්න එපා. එතකොට දුමින්ද සිල්ලා එළියට එන්න නම් ජනාධිපතිවරයෙක් ඕනේ රෙනෝ සිල්ලාට හිරු මාධ්‍ය නාලිකා අයිතිකාරයට මල්ලිව නිදහස් කරගන්න නැත්නම් මල්ලි හිරේ මැරෙන්න වෙන්නේ. අනේ මහත්තයෝ අපිට සමා වෙන්න. ආතල් එකක් ගන්න තමයි අපි එහෙම දෙයක් කිව්වේ. ඒකට මෙච්චර කේන්ති ගන්න ඕනේ නෑනේ. කුපාඩි වැඩ, බලු වැඩ, තක්කඩි වැඩ ඔක්කොම කරලා අපි ඒව අහගෙන ඉඳලා අපහාසාවමන් ඉඳලා එක පියවරක් ගත්ත ගමන් කියන වැරදීමක් වෙලාලු. සමා වෙන්න තියෙන අයිතිය යටතේ. මොනවද කියනවා. මීට අමතරව අමාත්‍යවරයා විසින් ප්‍රකාශ කර ඇති වත්කම්වල මුළු දල වටිනාකම රුපියල් 46 කෝටිය ඉක්මවන බවට එදින වාර්තා කළේ ගණනය කිරීමේ දෝෂයකින් බව හිරු ප්‍රවෘත්ති පෙන්වා දෙනවා. මේ අනුව අමාත්‍ය කේ.ටී. ලාල්කාන්ත මහතා වෙත සිදු වූ අපහසුතාව සම්බන්ධයෙන් හිරු ප්‍රවෘත්ති කනගාටුව පළ කරන අතර අප මෙම ප්‍රවෘත්තිය පළ කරනු ලබන්නේ මාධ්‍ය සතු නිවැරදි කිරීමේ අයිතිය යටතේ. ඒකලින්මයි සමාව නෑ සමාව දෙන්නේ. ස්ථිරයි සමාව දෙන්නේ. අවශ්‍ය නීතිමය රාජකාරී ඔක්කොම හරියටම කරනවා. අපි අහගෙන ඉඳලා ෂොට් එක දෙන්න ඕන වෙලාවට ෂොට් එක දෙනවා. දැන් ඒකට දීලා තියෙනවා. ඉතුරු වෙනු පරිසරෙන් ඊට බලන්න. කියන ඒවා ඇත්ත කියලා එච්චරයි. ඒ ඇත්ත වලට අපි උත්තර දෙන්න. ඒක වෙනම දෙයක්. අදාළ ආයතන වල. අපි තෝරලා තැනට හරියට ආවට පස්සේ හෙල්ලෙන්න බැරි වෙන දෙන්නේ. හලෝ කවුද කතා කරන්නේ? හලෝ මහත්තයෝ මම රෙනෝ. හරි එහෙනම් රීල් ඉවර වෙලා කතා කරන්න. කට් කරානේ. හලෝ කවුද? හලෝ ලාල්කාන්ත මහත්තයෝ මම රෙනෝ. ඔයාට එකපාරක් කිව්වනේ මං ඔයා රීල් ඉවර වෙලා කතා කරන්න. හලෝ ලාල්කාන්ත මහත්තයෝ මම රෙනෝ. තොට මොංගල්ද බං? තෝ ගිහිල්ලා රීල් වරෙන්. බලපත් කොන්දේසි කඩන රූපවාහිනී නාලිකාවලට රතු වෙලි. මේ බලපත්‍ර කොන්දේසි කඩ කරලා පෞද්ගලික නාලිකාවකට එරෙහිව ඇමති ලාල්ගෙන් පැමිණිල්ලක් මේ දිනමෙන පුවත්පතේ මුල් පිටුවේ වාර්තාවක එලෙස සටහන් කර තියෙනවා. ලාල් මේ වගේ පෞද්ගලික දේවල් වලට බලපත්‍ර කොන්දේසි කියලා දෙයක් නෑ ලාල්. අම්මගේ රෙද්ද. ඒක තේරෙන්නේ ලාල්ගේ දිග සහ පළල දන්න තරම එන්න කලින් අපි හිතුවේ ගොඩක් දන්නවා කියලා. අවට පස්සේ තමයි දන්නේ කිසිවක් දන්නේ නෑ කියලා. ඒ අතරේ මේ මොකක්ද එකක් මිස් වෙලාලු. මිසින් කියලා කියනවා. මොකක්ද එකක් ලොස් වෙලා කියලා කියන්නේ මොකක්ද මේ කීර්ති නාමයේද මොකක්ද එකක් මිස් වෙලා කියලා මේ කතාවක් තියෙන්නේ. කෙසේ වෙතත් කමන්නේ ඕගොල්ලෝගේ ආසාව. ජොලිනේ ආතල්නේ චූටි එකාගේ ආසාව පොඩි උන්ගේ ආසාවල්නේ පුදුම ආසාවක් වෙලාවකට ඕගොල්ලන්ටත් තියෙන්නේ නේ. සමුදිත කියන නාට්ටාමි අපිට සල්ලි නෑ ඕගොල්ලෝ. ඔයා සල්ලි වලටනේ ඔතන ඉඳගෙන කහින්නේ. ඒ කතා කරන්නේ නැත්නම් උඹ හිරු ටීවී එකේ උඹ ජීවත් වෙන්නේ. උඹ පඩි ගන්න හිරු ටීවී එකේ උඹ හරියට කලින් කතා කරන මාධ්‍යවේදියෙක් නම් උඹේ channel එකේ හරිද කියපන්. උඹේ හරිද කියපන්. එතකොට අපි හරිද පිළිගන්නවා. සම්පූර්ණත්. සමුදිත කරුණා කරලා ඔයා මේකට උත්තරයක් දෙන්න. මොකද ඔයා ජනමාධ්‍යවේදියෙක් නේ. සාධාරණව කතා කරනවා නම් ඔයා කතා කරන්න ඕන වගේ channel එක ගැන. ඔයා අපි ගැන විතරක් කතා කරන්න එපා. සමුදිත මේකට උත්තර දෙන්න ලොන්ඩරිය. කට වක්කඩේ වගේ බොම්බයි මූටයි කාර්යය. කොට වැඩිය හොඳයි යකෝ මාළු කාර්යය. එතන වැඩේ තියෙන්නේ එක අතකින් ලාල් පව්. මොකද ලාල් විවෘතයි. මිනිහා අලුතෙන් ගේ හදලා ඒකේ කරන මොකද දානෙට රටේ ජනාධිපතිවයි අගමැතිනියක් ගෙන්න ගන්නවා. රටේ ජනාධිපති එන්නේ මාධ්‍ය ඒකකයත් එක්ක. එතකොට ඉතින් මේක මාධ්‍ය ඒකකෙන් වීඩියෝ කරන ටික එළියට යනවා. හරිද? එයාට එයාමයි දුන්නේ කියලා. ලාල් කියනවනේ. ඔය එහෙම තමයි කියන්න වෙන්නේ. හරි. එයා දුන්නේ කියන්නේ ඒත් පට්ටා හිතකයි. අදහසනේ යානේ මම මේ කියන්නේ ඔయిత වඩා ධනිය තියන අය ඉන්නවා පෙන්න ගන්නේ නැතුව හංගගෙන. කොහෙද මේක ඇතුලේ? හරියට හරිවන්නේ. මේක ඇතුලේ නෑ. මේ මම ආණ්ඩුව ඇතුලේ. ලාල්ට වඩා ධනවත් ඉන්නවා. ඒක තමයි මම කියන ලාලා පව් කියලා. ඕකේ ඇත්තට කතාව ලාලුත් මේ දුක විකුණන් කාපු මිනිහෙක්නේ. අර ඔගොල්ලෝ කිව්වා වගේ නෝනට මෙච්චරයි හම්බෙන්නේ අමාරුවෙන් යන්නේ මේ දැන් කීයක්වත් දෙන්නෙත් නෑ නේද හිටියයි කියලා එහෙම කිව්වා. 10 කියලා ගන්න කෙනෙක් නෑ. හැබැයි යන්න පුළුවන් විනාඩි මේ සතියේ ඇමතුනාට පස්සේ ලක්ෂ 5 ගන්න 100ක් ගන්න. ඒක දැනගන්න ඕනේ ඇමතිකම නැතුණාට පස්සේ එහෙමත් බෑ කියලා. ඒ සමාජ ප්‍රාග්ධනය එතනින් ඉවරයි. අත්දැකීමද කියන්නේ? නෑ අපි එහෙම සමාජ ප්‍රාග්ධනය ගැන පම්පුරු ගෙව්වේ නෑ. හරිද? අපි කියන සමාජ ප්‍රාග්ධනය ඕක නෙමෙයි. හිටපු මාත්‍ය විමල් වීරවංශ අත්අඩංගුවටගෙන අධිකරණයට ඉදිරිපත් කරන ලෙස කොළඹ මහාධිකරණය අද වරෙන්තු නිකුත් කළා. විමල් වීරවංශ අමාත්‍යවරයෙකු ලෙස කටයුතු කළ වසර 5ක කාලයක් තුල උපයාගත් ආකාරයේ හෙළිදරව් කළ නොහැකි රුපියල් මිලියන 75කට අධික වටිනාකමකින් යුත් වත්කම් සම්බන්ධයෙන් චෝදනා කරමින් මෙම නඩුව ගොනු කර තිබෙනවා. එතුමා එකපාරම එතුමට විශාල මාලිගාවක් පහළ වෙනවා. ඒක 20කට 30කට ජීවත් වෙන්න පුළුවන් මට්ටමේ විශාල නිවසක්.
10-15 දිනකට නිදා ගන්න පුළුවන් මට්ටමේ මාලිගාවක් එතුමට එකපාරම පහළ වෙනවා. අපටි පිස්සා ජනප්‍රිය වේදිකාවේ අඬපු එවල හිටපු විපක්ෂ දේශපාලඥයා අද කැබිනට් ඇමති කෙනෙක් වෙලා අවුරුදු එකමාරකින් මෙච්චර ලොකු මාලිගාවක් හදාගත්තේ කොහොමද කියලා. එකක් තමයි පැහැදිලිවම ලාල්කාන්ත මහත්තයා තමන්ගේ ෂෙයාර්ස් දාලා තිබුණේ ෂෙයා මාකට් එකේ තොරතුරු දාන්න ඕන තැන තමයි නෙමෙයි ඒව දාලා තිබ්බේ බැඳුම් කර අරන්. බැඳුම් කර තියෙනවා නම් තොරතුරු දාන්න ඕන තැන තමයි ඒක දාලා තිබෙන්නේ. ඒකට ෆෝම් එක පුරවන එකෙත් ලොකු වැරද්දක් එතුමා කරලා තියෙනවා. ඔබට මම කලිනුත් කියලා තියෙනවා රෙදි ගලේ ගහන්න එපා කියලා. එදින අමාත්‍යවරයා සතු සුරකුම් පත්වල මුළු වටිනාකම රුපියල් 38 කෝටි 39 ලක්ෂ 6705යි ශත 40ක් ලෙස සඳහන්ව තිබුණේ ගණනය කිරීමේදී සිදු වූ දෝෂයකින් බව හිරු ප්‍රවෘත්ති පෙන්වා දෙනවා. ඒ අනුව අදාළ වත්කම් බැරකම් ප්‍රකාශය අනුව එම සුරකුම් පත්වල මුළු වටිනාකම රුපියල් 1,43,475යි ශත 8ක් ලෙස නිවැරදි විය යුතු වනවා. අනිත් පැත්තෙන් තව විහිළුම වැඩේ තමයි මේ ෂෙයාර්ස් අරන් තියෙන්නේ කවද්ද කියලා. මේ ෂෙයාර්ස් සේරම අරන් තියෙන්නේ 2022 අරගලේ උච්චතම අවස්ථාවල මේ පළවෙනි මාසේ දෙවෙනි මාසේ දවස්වල තමයි මේ ෂෙයාර්ස් අරගෙන තියෙන්නේ. ඕකේ. ඒකටත් හේතුවක් ඇති. මොකද එතුමා ළඟ සමහර විට ප්ලෑන් එකක් තියෙන්න ඇති. පාර්ලිමේන්තුව ගිනි තිබ්බොත් එහෙම මාකට් එකට මොකද වෙන්නේ? කර්මාන්ත ශාලා වැස්සුවොත් මාකට් එකට මොකද වෙන්නේ? මොන කර්මාන්ත ශාලා මොනවත් එක්ක ඩීල් දාලා මොන වෘත්තීය සමිතිය එක්ක ඩීල් දාලා මොන කම්පැනිද උස්සන්නේ? ඒ අනුව මාකට් එකේ කොහොමද අයුතු ලාභ ලබන්නේ කියලා ගොඩක් වෙලාවට එතුමා ළඟ ප්ලෑන් එකකුත් තියෙන්න ඇති. ඒ නිසා තෝරා බේරාගෙන ඒ ෂෙයාර්ස් ඒ දවස්වල ගත්ත වෙන්නත් පුළුවන්. අනේ මේ පචනු ගහ හිටහම හැමදාම විපක්ෂයට ඉඩක් දෙන හින්දා හැමදාම ආණ්ඩුවේ වැරදි අඩුපාඩු පෙරන නාලිකාවට දැන් නඩුවක් දාලා මොකද දිගින් දිගටම මේගොල්ලෝ සාකච්ඡා කරලා තියෙනවා. දිගින් දිගටම මේගොල්ලෝ කණ්ඩායම් ගෙනල්ලා නිලධාරීන් ගෙනල්ලා අහලා තියෙනවා කොහොමද ආණ්ඩුවට විරුද්ධ නාලිකාවල ලයිසන් එක තහනම් කරන්නේ? කොහොමද මේ channel වල විකාශන අයිතිය නවත්තන්නේ කියලා. මොකද අපිට දැන් දවස් දෙකකට විතර කලින් මතකයි කෝටි 48 කෝටි 8 වෙනවා. අද මේ කවුරු හරි ගේන්න පාලක පන්තිය ගේන්න ඔහුන්ටම කඩේ යනවා. ඇත්තටම ලැජ්ජයි. මේ වගේ මාධ්‍යකරණය කරන්න එපා. මේවා කරලා රට ජනතාවගෙන් සහමාවක් හම්බෙන්නේ නැහැ කියන එකත් මතක තියාගන්න ඕන. අපි දැක්කා දිගින් දිගටම තනේ කියන ඔය ආයතනේ බොරු කියනවා සෑහෙන ප්‍රමාණයක්. මිනිසුන්ගේ ගෙවල් වලට ගිහිල්ලා රෑ සල්ලි දීලා අපි තමයි මේ ඇත්ත කියන්නේ ප්‍රවෘත්ති මේවා කරලා අන්තිමේට දැන් අපිට කියන්න තියෙන්නේ බොරුම තමයි කියලා තමයි අවසානයේ කියන්න තියෙන්නේ. තමයි ආණ්ඩුව අපහසුතාවයට පත් කිරීම තමයි මේගොල්ලෝගේ මූලික අරමුණ වෙලා තියෙන්නේ. එතකොට ඔය විපක්ෂයේ ඉන්න ඔය චූටි කණ්ඩායම් එකතු වෙලා ආණ්ඩුවට මඩ ගහන එක තමයි ඒගොල්ලෝගේ ව්‍යාපෘති. ඒකට අපි ඇත්තටම පුරවැසියන් විදියට දැඩි ලෙස අපි ඔයලා දකිනවා. ඇත්ත කියන්නේ ඇත්තටම ඕගොල්ලොන්ට ගෞරවයක් තිබුණ නාලිකාවක්. හැබැයි දැන් ඒ ගෞරවය ඕගොල්ලෝ මහජනතාව ඉදිරියේ දැන් විනිශ්චයකටපත් වෙලා තියෙනවා. වැඩි ඈතක නැහැ. ඔයගොල්ලොන්ට වෙන්නේ ජනතාවගෙන් ප්‍රතික්ෂේප වෙන එක. මේ නාලිකාව කියන්නේ මේක දැන් තන්නේ කරම මේ බොහුවෙන්ම යට වෙලා විනාශ වෙලා යන පැත්තක් තමයි අපි දැක්කේ. අර පජාති පට වාහිනී දෙකක් තියෙනවා හිරු සහ දෙරණ කියලා. ඒ දෙක බලනවද? නෑ බලන්න එපා ඒ දෙක වර්ජනය කරන්න. ඒ දෙක වර්ජනය කරන්නම වමන යනවා දැක්කහම. වමන යනවා. සල්ලි නම් හිරු තමයිලු. හැබැයි මල්ලි නම් කුඩු තමයිලු. අර කුඩෙක්ව එළියට ගන්න බාත ලක්ෂ්මන් ප්‍රේමචන්ද්‍ර ඇතුළු 4 දෙනෙක්ව අමුමුවේ මරලා මිනිමරුවෙක් රෙනෝද සිල්ලගේ මල්ලි හිරු මාධ්‍ය ජාලියේ ඉන්නේ. අන්න ඒකව එළියට ගන්න ඕන හින්දා මේ කුපාඩි වැඩේ කරනවා වෙන මොනවත් රට ගැන හිතන්නේ නැහැ. දැන් අන්න නියම පොටක් ඇදුනා. මේක පාවිච්චි කරලා නඩුවක් දාලා අපි හිරු එකේ ලයිසන් එක කැන්සල් කරමු කියලා බිලියන ගාණක් වන්දිත් ඉල්ලලා. මේ විහිළුවට හිරු නාලිකාවට අපි කියනවා කෙලින් මූණ දෙන්න. සත්ත 50ක් මේ මිනිස්සුන්ට ගෙවන්න එපා. සත්ත 25කට මේ මිනිස්සු ගණන් ගන්න එපා. මේ හැප්පෙන්න හදන්නේ මේ බය කරන්න හදන්නේ දැන් සමාජ මාධ්‍යවල යොමු කරලා තිබෙන ත්‍රස්තවාදය යොමු කරලා තිබෙන ප්‍රචණ්ඩත්වයේ සහ පීඩනය. අනේ අම්මපා ඩොප් වෙලා හිටියේ නැත්නම් ගානුඹේ ඇටකොඩු වෙන විසලා යනවා හොඳේ. අපිට කණ්ඩ අඳින්න නාන්න තියෙන හැමතැනක්ම මංකොල්ල කන ආණ්ඩුවේ වැරදි පෙන්නන මාධ්‍ය අඩුපාඩු පෙන්නන මාධ්‍ය විපක්ෂයට හඬක් ඉතුරු කරලා දෙන මාධ්‍ය මර්ධනය කරන්න හදන කෝටිපති ව්‍යවසායක ලාල්කාන්ත මහත්තයලත් එක්ක හැප්පෙන්න තව දාස් ගාණක් මිනිස්සු අපි සූදානම් කරනවා කියලා මේ වෙලාවේ මතක් කරලා දෙන්න කැමතියි. Hey y'all come look at this. මේක තමයි මරුවේ. හරිද මං කියන්නේ රටේ තරුණයෝ මේව අහන්න ඕන. අහලා මේ වගේ හැදෙන්න ඕනේ. මේ ඇවිල්ලා තරුණ දේශපාලඥයෙක් වෙන ජනාධිපති ධූරාපේක්ෂක නාමල් රාජපක්ෂගේ වත්කම් හා බැරකම් ප්‍රකාශය මාසික වැටුප රුපියල් 54285යි පාර්ලිමේන්තුවේ දීමනාවල එකතුවත් එක්ක රුපියල් ලක්ෂ 4ක විතර පඩියක් එයාට හම්බ වෙනවා. බිරිඳට රුපියල් 15000ක් වියදම් ප්‍රතිපූර්ණය සහ සමාගම වශයෙන් දරන වියදම් කියලා තියෙනවා කියලා තමයි තියෙන්නේ. මට ඒක පැහැදිලි නෑ මොකද්ද කියලා. ඔහුගේ බිරිඳට හෝ දරුවන්ට ලංකා බැංකුවේ, පෑන් ඒෂියා බැංකුවේ, සෙලාන් බැංකුවේ හා මහජන බැංකුවේ ගිණුම් තියෙනවා. ඔහු ලබා දී ඇති ණය මුදල් ප්‍රමාණය ඔහු ලබා දී ඇති කියන්නේ එයා දීලා තියෙනවා. ලබා දී ඇති ණය මුදල් ප්‍රමාණය රුපියල් මිලියන 63ක් වන අතර ඒ 2017 සහ 2019 දී රුපියල් මිලියන 20ක් රුපියල් මිලියන 3ක් වශයෙන් ලබා දීලා තියෙනවා පුද්ගල ණය. ඊට පස්සේ රුපියල් මිලියන 19ක් 2019 දී හා 2020 දී ලබා දීලා තියෙනවා රුපියල් මිලියන 30ක අත්තිකාරම් මුදලක් සහ 2020 21 දී රුපියල් මිලියන 10ක පුද්ගල ණය විදිහට තමයි මේ ණය ටික දීලා තියෙන්නේ. එතකොට ටෝටල් රුපියල් මිලියන 63ක්
ණය විදිහට දීලා තියෙනවා. නාමල් රාජපක්ෂ අර 54000 පඩියෙන් එකතු කරගෙන සතෙන් සතේ ගත්තේ. I can't understand. ඔහුගේ බිරිඳට සමාගම් දෙකක කොටස් අයිති ඇති අතර ඒ ලින්ක් ඒෂියා හෝල්ඩින් පුද්ගලික සමාගමේ හා වෙයාහවුස් INT සමාගමේ ඔහු 2020 දී ගවස් කෝපරේට් සර්විසස් පුද්ගලික සමාගමේ ආයෝජනය ඔහුව මේ නාමල් ගවස් කෝපරේට් පුද්ගලික සමාගමේ රුපියල් මිලියන 38ක් ආයෝජනය කරලා තියෙනවා. ලින්ක් ඒෂියා හෝල්ඩින් කියන සමාගමේ බිරිඳ ආයෝජනය කරලා තියෙනවා රුපියල් මිලියනයක්. ඔව් හරිද? ප්‍රකාශය කරන දිනේදී වත්කම් හා බැරකම් ප්‍රකාශය කරන දිනේදී නාමල්ගේ අතේ තිබිලා තියෙනවා රුපියල් මිලියන 31.2ක් කැෂ්. නාමල් රාජපක්ෂ සතුව රුපියල් මිලියන 8.5ක ස්වර්ණාභරණ හා රුපියල් මිලියන 14.2ක නොකැපූ මැණික් ගල් තියෙනවා. දේශීය අත්‍යත දීපක ලොකු පුතාට තමයි දීලා තියෙන්නේ. කපන්නේවත් නැතුව මැණික් ටික දාලා ගිහින්. හරි නේද? එහෙමනේ. සාමාන්‍යයෙන් ආච්චිලා ලොකු පුතාට ටිකක් ළඟයිනේ නේ. නාමල් රාජපක්ෂට මව්පියන්ගෙන් ලැබුණු මිරිහානේ ඉඩමක්. මහින්ද මහත්තයයි සිරන්ති නෝනායි මේ වගේම පොඩි වැටපෙන් එකතු කරලා ලොකු පුතාට අරන් දීපු මිරිහානේ ඉඩම. එහෙම එකක් තියෙනවලු. සහ තිස්ස මහරාමේ හා වීර කැටේ මිලදී ගත් ඉඩම් දෙකක්. ඒ නාමල් පඩියෙන් එකතු කරලා ගත්ත ඒවා. අයියා ගත්තේ. ඔව්. එයා අරන් තියෙන්නේ මිරිහානෙන් තමයි මේ අම්මලා තාත්තලා දීලා තියෙන්නේ. දැන් මේ දේපල හම්බ කරගන්න නාමල්ට මහින්ද මහත්තයයි සිරන්ති නෝනායි කුඹුරු කොටලා පොල්ල හිඳලා එහෙම හම්බ කරපු සල්ලිනේ මේ හම්බ ඔය අර මේ කොටස් එහෙම හංගලා නේද එහෙම නාමල් එක්ක කරන්න ගිහලා තමයි වැඩි ගෑවේ. නෑ ඇත්තටම දැන් ප්‍රශ්න වෙලා තියෙන්නේ ගොඩක් අය පාර්ලිමේන්තුවේ හිටියේ නෑනේ. දැන් ජනතා විමුක්ති පෙරමුණේ ගොඩක් අය පාර්ලිමේන්තුවේ හිටපු නැති නිසා ඒ අයට වත්කම් බැරකම් මෙතෙක් දෙන්න උනේ නෑ. ඉතින් ඒවා සමහරට මාධ්‍යෙන් එලි කරනවා. දැන් අපේ සමහර දේවල් මාධ්‍යෙන් එලි කරා. දැන් පහුගිය ආණ්ඩුවේ දැන් සමහර හිරු ටීවී එකට සමහර අය චෝදනා කරනවා. පහුගිය අපේ ආණ්ඩුවලත් වැරදි අඩුපාඩු පෙන්වලා දුන්නා හිරු ටීවී. ඒකට උරණ වෙන එක නෙමෙයි තියෙන්නේ. ඒවා පිළිබඳව පැහැදිලි ජනතාවට උත්තරයක් දීලා මේ විදිහටයි අපි මුදල් උපයාගත්තේ. මෙන්න මේ ආකාරයටයි අපි ඒ කටයුතු කරගෙන ගියේ කියලා සාධාරණව ජනතාවට පිළිගන්න පුළුවන් විදිහට කටයුතු කරලා ඉදිරියට යන්නේක තමයි කරන්න ඕනේ. මාධ්‍ය පතුරු ගහලා මාධ්‍යයට තර්ජනය කරලා මාධ්‍ය මර්ධනය කරන්න උත්සාහ දැරීමට අපි සම්පූර්ණයෙන් විරුද්ධයි. අපි හැමදාම දේශපාලන පක්ෂයක් හැටියටත් මාධ්‍ය නිදහස වෙනුවෙන් පෙනී හිටපු කණ්ඩායමක් ඉදිරියේදී ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ හැටියට මාධ්‍ය වෙනුවෙන් පැහැදිලිව පෙනී හිටිනවා. ඉන්නකො තිරේ ඇරලම පෙන්නන්න. සන්ඩේ ලීඩර් කතුරු ලසන්ත වික්‍රමතුංග වෙඩිතබා ඝාතනය කෙරේ. සන්ඩේ ලීඩර් කතුරු ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදී ලසන්ත වික්‍රමතුංග මහතා අද පෙරවරුවේ නදුනන පිරිසක් එල්ල කළ වෙඩි ප්‍රහාරයකින් ජීවිතක්ෂයට පත් වුණා. පෙරවරු 10:25ට පමණ එල්ල වූ වෙඩි ප්‍රහාරයෙන් බරපතල තුවාල ලැබූ වික්‍රමතුංග මහතා මිය ගියේ කළුබෝවිල ශික්ෂණ රෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටියදී. ලසන්ත ඍජුවම මේ ගැව්වේ විඥාන කළු දෙනකොට. ඕන්න නඩු දාන්න ලසන්ත වික්‍රමතුංග ඝාතනය කරන්න ඍජුවම සම්බන්ධ ආරක්ෂක ලේකම් හිටපු ජනාධිපති අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහත්තයා කියන එක මම පැහැදිලිව කියනවා. ඒක ලංකාවේ බහුතරය ජනතාව පිළිගන්නවා. අපි තමයි හොඳටම කල්ලා තියෙන්නේ. අලුයම 2:10ට පමණ හදිසියෙම මැදිරි සංකීර්ණයට කඩා වැදුනේ සන්නද්ධ මැරකල්ලිය. එම පිරිස අංක තහඩු රහිත සුදු වෑන්රියකින් පැමිණ තිබුණා. මැරකල්ලිය පළමුවෙන්ම ආරක්ෂක කුටියේ නිලධාරීන් මෙන්ම එහි සිටි පිරිස ප්‍රාණ අපයටගත් අතර ප්‍රධාන පාලක මැදිරිය මැරයින්ගේ පළමු ඉලක්කය වුණා. අපි හැමදාම දේශපාලන පක්ෂයක් හැටියටත් මාධ්‍ය නිදහස වෙනුවෙන් පෙනී හිටපු කණ්ඩායමක් ඉදිරියේදී ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ හැටියට මාධ්‍ය වෙනුවෙන් පැහැදිලිව පෙනී හිටිනවා. දැන් ඒ දවස්වල මේගොල්ලෝ කිව්වා අනුන්ගෙන් ඉල්ලගත්ත දේවල් පොල් ගෙඩිය හාල් ටික අණ්ඩවැයා එක පවා අණ්ඩවැයාගේ මේ හිල් තියනවා කිව්වා අනුන්ගෙන් ඉල්ලගෙන කෑවේ එහෙව් එක ගෙවල් දොරවල් තට්ටු දෙකේ තුනේ ගෙවල් හදනකොට මිනිස්සුන්ට පොඩි ප්‍රශ්නයක් තියෙනවා ලබ්බ තමයි එහෙම නැත්නම් කොටහලු මංගල් වලට හම්බෙච්ච සල්ලි කියනවා එහෙම නැත්නම් යාළුවෝ එක එක්කෙනාට කෝල් කරලා ලක්ෂ 5000 ඉල්ල ගන්න පුළුවන් කියනවා 100 දෙනෙක්ගෙන් ඉල්ලගත්තොත් කෝටි 5ක් විතර වෙනවා මේ විදිය නොඑක් කතන්දර කියනවා ඒ කියලා අවසානයේදී ඒවා මොනවා හරි පොඩි අතපසු වීමකට මාධ්‍ය ආයතන වලට තර්ජනය කරන විතරක් නෙවෙයි මාධ්‍ය ආයතනේ Tamanට අතපසු වීමක් වුණා ඒක නිවැරදි කළා ඊට පස්සේ ඕන්න ඒකට සමාව අරගෙන ඒක නිවැරදි කිරීමක් කළා හැබැයි ඊට පස්සේ එන්තරවාසියව හරියට නම් ජනතාව මේගොල්ලන්ට එන්තරවාසියවන්න ඕන වයි හේතුව තමයි හිරුනාලිකාවෙන් මේගොල්ලෝ කියපු පච ටික මේ ලංකාවේ මිනිස්සු අහගෙන හිටියා මේගොල්ලෝ කොච්චර පච කිව්වද හිරු එක නඩු දාන්න ඕන දැන් මේගොල්ලන්ට පුරුකට උන් ඒක නිවැරදි කරගත්තෙත් නෑ උන් ඒකට ජනතාවෙන් සමාව ගත්තේ තාම උන් මේ බොරුවෙන් තමයි ජීවත් වෙන්නේ ඒක නිසා නිකන් හිරුට එහෙම නැත්නම් අනිත් ඒවට තර්ජනය කරනවා එකක් මට්ටු කළා අනිත් ඒවා උඹලා බලාගෙන ඉන්න හද නැතු ඊට බලලා කියලා පොඩි ටෝක් එකකුත් දෙනවා ටෝක් දෙන්නත් කලින් හෘද සාක්ෂියට කතා කරලා අහපල්ලා මේ ගෙවල් හදන සල්ලි උඹලගේද නැත්නම් කාගේද කියලා ඕමයි රෙදි අපු ඒක නිසා අනවශ්‍ය දේවල් වලට මාධ්‍යට අත තියන්න ලෑස්ති වෙන්න එපා මාධ්‍ය කියලා කියන්නේ මේ රටේ මිනිස්සුන්ට යමක් දැක ගන්න තියෙන උඹලගේ ඔය හෙළුව පේන්නේ එතන තමයි ඒක නිසා උඹලා ඒවට තර්ජනය කරන්නේ නැතුව උඹලගේ වැඩක් බලාගෙන ඉන්න හිරු මාධ්‍ය නාලිකාවට ඕනේ තමයි මේ ආණ්ඩුව පෙරලන්නේ දුමින්ද සිල්ලා කියන අපරාධකරුවා මරණ දඬුවම් නියම වෙලා තියෙන්නේ. ගෝඨාභය එකපාරක් නිදහස් කළා. නමුත් ඒක නීති විරෝධී කියලා නැවත හිරේට ගියා. එතකොට දුමින්ද සිල්ලා එළියට එන්න නම්
ජනාධිපතිවරයෙක් ඕනේ රෙනෝ සිල්ලාට හිරු මාධ්‍ය නාලිකා අයිතිකාරයට මල්ලිව නිදහස් කරගන්න. නැත්නම් මල්ලි හිරේ මැරෙන්න වෙන්නේ. මොකද මරණ දඬුවම නියමිත කෙනෙක් ජීවිතාන්තය දක්වා මැරෙනකන් හිරේ. ඒතර මල්ලි හිරේ මැරෙන්න දෙනවද? අනුර කුමාරගේ ආණ්ඩුව වටලා නාමල් කුමාරයා ගේනවද? ඒ තෝරා ගැනීම තමයි රෙනෝ සිල්ලාට තියෙන්නේ. හැබැයි ඔබට ඒ තෝරා ගැනීම අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක රෙනෝ සිල්ලාගේ පැත්තේ සාධාරණයි. හිරු මාධ්‍ය නාලිකා අයිතිකාරය පැත්තේ සාධාරණයි. හැබැයි ඔබට ඒක මේ ප්‍රශ්න ඔබට අදාළ නැහැ. රෙනෝ සිල්ලාට ඕනේ තමන්ගේ මල්ලි නිදහස් කරගන්න ජනාධිපතිවරයෙක්. ඒක අපෙන් වෙන්නේ නැහැ. නීතිය කාටත් එකයි. ජනාධිපතිවරයා කලර් ලයිට් එක නතර කරලා යනවා නම් නීතිය රැඩත්තන් අපි සියලු දෙනාම ඇමතුරු මන්ත්‍රීවරු ජනාධිපතිවරු කවුරුත්. මොකද මේ කොහොත් ඉන්න හදේකට නීතිය උඩින් අපි තියන්නේ. එහෙම නැහැ. අපි කවුරුත් නීතිය රැඩක්. අනේ මහත්තයෝ අපිට සමා වෙන්න. ආතල් එකක් ගන්න තමයි අපි එහෙම දෙයක් කිව්වේ. ඒකට මෙච්චර කේන්ති ගන්න ඕනේ නැහනේ. අර නඩුව ඉල්ලාස් කරගන්න පුළුවන්ද මහත්තයෝ? බෑ. බයියෝ චූන් කරන්න දාපු නිවුස් එක මහත්තයෝ. සියල්ලට ඉහලින් අපි තමයි පච කියන නාලිකාව. ඔබතුමා වගේ අපිට නඩු දාන්න ගියොත් ලංකාවේ ඔක්කොම අපිට නඩු දායි අපි කියන පචවලට. උඹලා මිනිස්සුන්ට දෙන්නේ තනිකර ගින්දර. උඹලගේ පච නිවුස් ඉඳලා රටටයි රටේ ජනතාවටයි කෙලුනේ එක විතරයි ඉතුරු. රට මේ තරම් අගාධයකට තල්ලු කරේ උඹලගේ පච නාලිකාව. මාධ්‍ය කියන වෙස් මුහුණ දාගෙන හොරුන්ට කඩ යන උඹලා තමයි රටේ ශාපය. උඹලගේ පචවලට තිත තියෙන එක තමයි මගේ යුතුයකම. උඹලා හැදියන්නේ නැත්නම් අපි හදන්නම්. බොරු ටීවී.